සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා මගේ යාළුවෝ හැමෝටම. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ රුපියල් 20000ක් ආසන්නව ඔයාලට මිලදී ගන්න පුළුවන් හොඳ Sony device එකක් ගැන. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඉස්සර වගේ ආපහු ලංකාවේ ට්‍රෙන්ඩ් එකක් යනවා Sony phone වලට. ඉතින් Sony XZ1, XZ1, XZ2, XZ3 ඒ වගේම XZ2 Premium එක ඊළඟට Xperia 8 එක, Xperia 1 එක, ඒ වගේම Xperia 5 එක වගේ Sony phone මාදිරි රැසක් මේ වෙද්දි ලංකාවේ ගොඩක් ජනප්‍රිය වෙලා ප්‍රචලිත වෙලා තිනවා. ඉතින් මේත් එක්ක ගත්තාම සාමාන්‍යයෙන් අපිට රුපියල් 20000ක් ආසන්නව සාමාන්‍ය රුපියල් 19,000 ඉඳන් රුපියල් 21000 වගේ වෙනකන් අතර මුදලකට මේ Sony Xperia XZ1 කියන device එක අපිට මිලදී ගැනීම හැකියාවක් මේ ලංකාවේ තියෙනවා. ඉතින් මේ ෆෝන් එක 4GB 64GB ස්පේස් එකක් එක තමයි. ඉතින් මේ ෆෝන් එක ගෙවන මුදලට උපරිම වටිනාකමක් තියෙන ෆෝන් එකක් විදිහට මම දකිනවා. ඉතින් ඕගොල්ලෝ සාමාන්‍ය රුපියල් 20000ක විතර බජට් එකකට යූස් කරපු ෆෝන් එකක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් ඕගොල්ලන්ට යන්න පුළුවන් හොඳම ෆෝන් එකක් විදිහට තමයි මම මේ Sony Xperia XZ1 කියන device එක දකින්නේ. ඉතින් මේ ෆෝන් එක ගැන හොඳ විස්තරයක් අද වීඩියෝ එකෙන් අපි කතා කරමු. මේ ෆෝන් එක ගන්න කලින් ඔයගොල්ලෝ බලන්න ඕන දේවල් මොනවාද? මේ ෆෝන් එක අපි ගන්නට වටිනවද? ඒ වගේම මොනවාද මේ ෆෝන් එකේ ಗುಣ අගුණ, හොඳ දේවල් මොනවාද, නරක දේවල් මොනවාද කියලා අද වීඩියෝ එකෙන් අපි ඉස්සරහට කතා කරන් යමු. හරි, ඉතින් මේ device එක නිකුත් වුණේ 2017 සැප්තැම්බර් මාසයේ. ඉතින් ඒ වෙද්දි flagship device එකක් විදිහට රුපියල් ලක්ෂයකටත් වඩා වැඩි මුදලකට තමයි මේ ෆෝන් එක නිකුත් වුණේ. ඉතින් මේ වෙද්දි ලංකාවේ ගොඩක් අඩු මුදලකට අපිට මේක මිලදී ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් අඩු මුදලකට flagship device එකක experience එකක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාලට මේ ෆෝන් එක ඒකට හොඳම උදාහරණයක් විදිහට මට දක්වන්න පුළුවන්. ඉතින් මම ගාව තියෙන මේ moonlit blue කියන කලර් එක. ඉතින් මේකේ black කලර් එක, warm silver කලර් එකක්, pink කලර් එකක් වගේම ඕගොල්ලන්ට මේ moonlit blue එකෙන් ඕගොල්ලන්ට මේ ෆෝන් එක මිලදී ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඇත්තටම මේකේ සාමාන්‍ය ප්‍රොෆෙෂනල් ගතියක් තියෙනවා මේ කලර් එක. ඇත්තටම black කලර් එකත් මේ වගේ කියන්නේ matte ගතියක් තියෙන black එකේ මම නම් කැමති මොනේ මේ කලර් එකට තමයි. ඉතින්
මේ ෆෝන් එක ගත්තාම සාමාන්‍ය මේවා එන්නේ ජපාන් ෆෝන්. ඉතින් ඒක හින්දා ජපානයේ ඩොකෝමෝ ඒ වගේම SoftBank ඒ විදිහට මේ ෆෝන් එක කැටගරයිස් කරලා එනවා. ඉතින් මං ගාව තියෙන මේ ෆෝන් එක SoftBank device එකක්. ඉතින් මේකට ආවේ Android 8 මේ වෙද්දි මේකට Android 9 support කරනවා. ඉතින් 9 update එක මම මේකට ගහලා තියෙනවා. ඉතින් ඒ වගේම මේ ෆෝන් එකේ කැමරා එක ගත්තාම back camera එක 19 megapixel වගේම front camera එක 13 megapixel වලින් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලොන්ට හොඳ කැමරා එක්ස්පීරියන්ස් එකක් ඕන නම් Sony ඒකට ඕගොල්ලොන්ට හොඳ සාධාරණයක් කරනවා. ඉතින් ඒක ඕගොල්ලෝ හැමෝම දන්නවා Sony කැමරා ගැන. ඒ වෙන කතා කරන්න දෙයක් නැහැ. Sony කැමරා එක පට්ට. ඉතින් ඒ වගේම මේකේ අපි අපියරන්ස් එකෙන් කතා කරමු මුලින්ම. මම මේ ෆෝන් එකේ වම් පැත්ත ගන්න මුලින්ම. වම් පැත්ත ගත්තාම මේ ෆෝන් එකේ මෙතන SIM tray එක විතරයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකට SIM ejecting tool එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. normal අපිට නියපොත්තෙන් මේ විදිහට ගලව ගන්න පුළුවන්. ඉතින් nano SIM එකක් දාන්න පුළුවන්. ඒ වගේම chip එකක් දාලා මේකේ මම කලින් කිව්වා වගේ internal storage එක එන්නේ 64GB. ඉතින් ඕගොල්ලොන්ට මේක 256GB දක්වා වැඩි කරගැනීමේ හැකියාවක් තියෙනවා මෙතනට SD card එකක් දාලා. ඉතින් ඊළඟට අපි ඉහළ උඩ කෙළවර ගැන කතා කරමු. උඩ 3.5mm audio jack එකක් තියෙනවා. ඒ වගේම noise cancellation microphone එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා Sony Xperia XZ2 XZ3 වගේ ඒ device වල මේ 3.5mm audio jack එක නැහැ. ඉතින් අපි hand free එකක් ගත්තත් ඒගොල්ලෝ ගාව තියෙන්නේ type C cable එකක්. ඒ කියන්නේ type C port එකක් තියෙන type C hand free එකක් අපි ගන්න ඕනේ. ඉතින් XZ1 එකේ එහෙම කිසි මවුලක් නැහැ. XZ1 එකට 3.5mm audio jack එක support කරනවා. ඉතින් ඊළඟට දකුණු පැත්ත ගත්තාම මේ volume up down button එක තියෙනවා. ඊළඟට අපිට මේකේ power button එක බලා ගන්න පුළුවන්. ඉතින් power button එකේ විශේෂතාවයක් තියෙනවා. මොකද මේකේ එන fingerprint sensor එකක් තියෙන මේ power button එකටම තමයි. ඉතින් මේක හරියම ඉක්මනට unlock වෙනවා මේ fingerprint sensor එක. ඉතින් මේක power button එකටම තමයි මේගොල්ලෝ attach කරලා ඉවර තියෙන්නේ. ඉතින් ඊළඟට shutter capture කරන්න button එකක් තියෙනවා මේ යටින්. ඊළඟට අපි ෆෝන් එක පහළ ගත්තාම charging port එක විදිහට ඔයගොල්ලන්ට type C එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනත් ඔයගොල්ලන්ට main microphone එක බලා ගන්න පුළුවන්. ඉතින් screen එක ගත්තාම මේකේ ඉස්සරහා glass එක Gorilla 5 කියන glass එකෙන් protect කරලා තියෙනවා. ඒ වගේම මේකට aluminium back එකක් වගේම aluminium frame එකක් මේ ෆෝන් එකට බලා ගන්න පුළුවන්. ඉතින් Gorilla 5 glass එකත් එක්ක මේකේ screen එක හොඳට protect වෙනවා. ඉතින් ඔගොල්ලොන්ට ලොකු අවුලක් නැතුව මේක පාවිච්චි කරන්න පුළුවන්. දැන් tempered මේ වෙද්දි හොඳට ඇවිල්ලා තියෙනවා. ඉතින් tempered glass එකක් attach කරගෙනම මේකට පාවිච්චි කරන්න තියෙනවා. හොඳයි. ඒ නැතත් Gorilla 5 glass එක නිසා එහෙම ලොකු crack වීමක් ඔයගොල්ලොන්ට එහෙම කිසි අවුලක් වෙන්නේ නැහැ. ඊළඟට මේක screen එක ගත්තාම මේක full screen එකක් නෙවෙයි තියෙන්නේ. මේකේ උඩින් සහ පහළින් මේ විදිහේ speakers දෙකක් බලා ගන්න පුළුවන්. ඉතින් stereo sound experience එකක් ගන්න පුළුවන් මේ speakers දෙකෙන් ඔයගොල්ලොන්ට. ඒක ඔයගොල්ලෝ සාමාන්‍ය හොඳ game play කරද්දී ඒ වගේම YouTube video එකක් බලද්දී ඒක ඔයාලට හොඳට experience කරන්න පුළුවන්. ඉතින් ඒක ගැන වැඩිපුර විස්තර අපි වීඩියෝ එක ඉස්සරහට තව කතා කරන් යමු. මේ ෆෝන් එකේ ස්පෙක් ගැන කතා කරද්දී මේ ෆෝන් එක බර සාමාන්‍යයෙන් RAM 155ක විතර බරක් වෙන්නේ. ඉතින් අපිට තනි අතෙන් උනත් ලොකු වෙලාවක් මේ ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන් මේ බර එක්ක. ඉතින් ඒ වගේම මේකේ thickness එක මිලිමීටර් 4.4ක thickness එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකේ display එක 5.2 inch අඟල් 5.2ක display එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ display ගැන අපි වැඩිපුර කතා කරනවා නම් 1080 ගුණ කිරීම 1920 වුණ පික්සල් අගයක් එක්ක වගේම 10:9 ඒ කියන්නේ 16:9 ratio එකකින් අපිට මේ display එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ ෆෝන් එක ගැන කතා කරද්දී මේ ෆෝන් එකේ chipset එක Snapdragon 835 10 nanometer chipset එකක් මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම CPU එක ගත්තාම octa-core CPU එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකේ GPU එක Adreno 540 කියන GPU එක මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම කලින් කිව්වා වගේ මේ ෆෝන් එක 64GB 4GB RAM එකකින් ආවේ. ඉතින් 64GB storage 4GB RAM එකක්. ඒ වගේම මේ ෆෝන් එකේ main camera එක ගැන අපි කතා කරද්දී single camera එකක් තමයි පිටිපස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ camera එක 19 megapixel f2.0 aperture එකක් එක්ක බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ මේ camera එකේ features විදියට
LED ෆ්ලෑෂ් එකක් පැනරෝමා HDR පහසුකම මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඒ වගේම වීඩියෝ පහසුකම ගත්තාම 4K දක්වා වුණ වීඩියෝ රෙකෝඩ් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් 4K 30 fps වගේම 1080p 60 fps 1080p 30 fps වලින් මේකේ වීඩියෝ රෙකෝඩ් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේම අපි මේ ෆෝන් එකේ සෙල්ෆි කැමරා එක ගත්තාම ඉස්සරහින් බලා ගන්න පුළුවන් වෙන්නේ සිංගල් සෙල්ෆි කැමරා එකක්. ඉතින් මේ කැමරා එක 13 මෙගාපික්සල් වගේම f2.0 අපේචර් එකක් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකේ සිංගල් සෙල්ෆි කැමරා එකෙත් වීඩියෝ පහසුකම් විදියට 1080p 30 fps දක්වා වුණ විදියට සෙල්ෆි කැමරා එකෙන් වීඩියෝ රෙකෝඩ් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ කැමරා එක ගොඩක් quality ඇත්තටම. ඉතින් මේ කියන්නේ අපි Sony කැමරා එක ගැන ගොඩක් දේවල් කියන්නේ ගොඩක් ෆෝන්ස් වල කැමරා එක සෙටප් කරන්නේ Sony ලා. ඉතින් Sony ෆෝන් එකේ කැමරා එක ගැන කතා කරන්න දෙයක් නැති තරම් ඉතින් මේක කැමරා එක ඒ විදිහට තමයි සෙටප් කරලා දෙන්නේ. ඉතින් මේකේ අපි ස්පීකර් එක ගැන කතා කරද්දී මේක ස්ටීරියෝ ස්පීකර් එකක් තියෙන. ඒ වගේම හොඳ දැන් අපි මේ ෆෝන් එකේ බැටරි එක ගැන කතා කරමු. ඉතින් මේ ෆෝන් එකට එන්නේ මිලිඇම්පියර් 2700ක ලිතියම් අයන් බැටරි එකක්. ඉතින් මේ බැටරි එක ඔයගොල්ලෝ දන්නවා මේ ෆෝන් එක සීල් ෆෝන් එකක්. ඉතින් non removable battery එකක් විදිහට තමයි අපිට මේ බැටරි එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් සාමාන්‍ය day to day life එකේ ඔයගොල්ලන්ට normal පාවිච්චි කරනවා නම් මේ ෆෝන් එකේ බැටරිය එච්චර ලොකු අවුලක් වෙන්නේ නැහැ. නමුත් ඔයගොල්ලෝ hard user කෙනෙක් හැම වෙලෙම games play කරනවා නම් මේ බැටරි එක සමහර විට ඔයගොල්ලන්ට පොඩ්ඩක් මදි වෙයි. සාමාන්‍ය දවසට දෙපාරක් විතර charge කරන්න ඕනේ වෙයි. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ ෆෝන් එකට එන්නේ 18 watt fast charging. ඉතින් type C cable එකක් එක්කෙන මේ charging port එකට ඔයගොල්ලන්ට fast charging 18 watt fast charging original fast charging cable එකක් වගේම dock එකක් පාවිච්චි කරා නම් මේ ෆෝන් එක පැයක් වගේ ඇතුළත 90%කට වඩා charge කරගැනීමේ හැකියාව ඔයගොල්ලන්ට පුළුවන්. ඔයගොල්ලන්ට තියෙනවා. ඒ වගේම මම ඔයගොල්ලන්ට recommend කරනවා අනිවාර්යෙන් ohm charge එකක් වගේ හොඳ quality charge එකක්. ඒ කියන්නේ fast charge එකක් පාවිච්චි කරන්නේ නැත්නම් මේ ෆෝන් එකේ බැටරි එක සවුත් වෙන්න අප්සෙට් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් හොඳ fast charge එකක් තෝරගන්න. ඉතින් ඔයගොල්ලන්ගේ බැටරි ලයිෆ් එකත් හොඳට පවත්වා ගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් ගත්තාම මේ ෆෝන් එක හීට් වෙන්න ගතියක් තියෙනවා ගොඩක් hard විදිහට යූස් කරලා. ඉතින් normal යූස් කරන කෙනෙක්ට නම් ඇත්තටම මේ ෆෝන් එකේ එහෙම කිසිම අවුලක් නැහැ. ඉතින් මම කතා කරන්න ඕනේ මේ වගේම මේ ෆෝන් එකේ තියෙන අවුල් මොනවද කියලා. ඉතින් මුලින්ම මම මේ ෆෝන් එකේ හොඳ දේවල් ගැන කතා කරන්නම්. අවුල් දේවල් ගැනත් අපි කතා කරමු. ඉතින් මේ ෆෝන් එකේ හොඳ දේවල් ගත්තාම මේ ෆෝන් එක ඔයගොල්ලෝ දන්නවා 4GB RAM එකක් 64GB ස්ටෝරේජ් එකක් එනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි රුපියල් 20000කට බලාපොරොත්තු වෙනවටත් වඩා වැඩි හොඳ performance එකක් මේ ෆෝන් එකේ ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඒ වගේම සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ කෝඩ් PUBG වගේ මේ ගේම්ස් ප්ලේ කරනවා නම් මේ ෆෝන් එක කිසිම අවුලක් නැතුව high resolution දාලා මේ ෆෝන් එකේදී high quality එකකින් ඒ ගේම්ස් ප්ලේ කරන්න මේ හැකියාව ඔයගොල්ලන්ට තියෙනවා. ඉතින් ඒ වගේම මේ ෆෝන් එකේ සවුන්ඩ්ස් ගත්තාම සවුන්ඩ්ස් quality එකත් කිසිම අවුලක් නැහැ. ඩිස්ප්ලේ quality එකත් අවුලක් නැහැ. ඒ වගේම කැමරා එකත් 4K දක්වා වුණ මම කියවා වීඩියෝ පහසුකමක් තියෙනවා කියලා. ඒ වගේම ස්ලෝ මෝෂන් තියෙනවා මේකේ. අපිට කැමරා එකේ සෙටින් වල ගොඩක් දේවල් වෙනස් කරගෙන අපිට මේකේ කැමරා කැප්චර් කරගෙන ෆොටෝස් කැප්චර් කරගන්න ඒ වගේ ගොඩක් දේවල් කරගන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එක ගත්තාම ඇත්තටම සුපිරි ක්වොලිටි. ඒ කියන්නේ අපි ප්‍රොෆෙෂනල් විදිහට පාවිච්චි කරන්න පුළුවන් ෆෝන් එකක් විදිහට මම මේ ෆෝන් එක රෙකමන්ඩ් කරනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි මේ ෆෝන් එකේ අපි මොන දේවල්ද මේකේ නරක දේවල් මොනවද කියලා දැන් අපි කතා කරමු. ඉතින් මම මේ ෆෝන් එකේ නරක දෙයක් විදිහට දැක්කේ මේකේ hard user කෙනෙක්ට මේ ෆෝන් එකේ බැටරි එක ඇත්තටම පොඩ්ඩක් මදි වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ hard user කෙනෙක් හැම වෙලේම games play කරන කෙනෙක් වගේ නම් මේ ෆෝන් එකේ බැටරි එක ඔයගොල්ලන්ට සෑහීමකටපත් වෙන්න බැරි වෙයි. මොකද මිලිඇම්පියර් 2700ක බැටරි එකක් තමයි මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ විතරක් නෙවෙයි මේකේ තව අඩුපාඩුවක් තියෙනවා. ඒක තමයි 4K වීඩියෝ රෙකෝඩ් කිරීමේ පහසුකම තියෙනවා කිව්වා මම. ඉතින් සමහර විට ඔයගොල්ලෝ 2K ඒ කියන්නේ 4K වීඩියෝ එකක් ටිකක් ලොකු වෙලාවක් සාමාන්‍ය විනාඩි 10ක් විතර පාවිච්චි කරන වීඩියෝ කරන්න යනවා රෙකෝඩ් කරන්න යනවා නම් මේ ෆෝන් එක හීට් වෙලා සමහර විට ෆෝන් එක ඔෆ් වෙලා මේ රෙකෝඩින් එක මේ වෙලා නැති වෙලා යන්න පුළුවන්. ඉතින් ෆෝන් එක මේ විදිහට මේකට දරා ගන්න බැරිකම නිසා දෝ මන්දා 4K වීඩියෝ එකක් ෂූට් කරද්දි අපිට මේ විදිහ පොඩි අවුලක් මේ ෆෝන් එකේ බලගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මේ ෆෝන් එකේ මම අවුලක් විදිහට දකින්න වෙන කිසිම අවුලක් නැහැ මට මේ ෆෝන් එකත් එක්ක. ඉතින් ඕගොල්ලොන්ට මේ ගෙවන ගානට උපරිම වටිනාකමක් තියෙන ෆෝන් එකක් විදිහට මම මේ ෆෝන් එක රෙකමන්ඩ් කරනවා. ඉතින්
ඒ වගේම ඔයගොල්ලෝ මතක ඇතුව අනිවාර්යෙන් මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා XZ3 එකත් එක්ක හරි කමන්නේ මම මේකටත් කියන්නම් එක ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලොන්ගේ ඩයල් පෑඩ් එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට ඩයල් පෑඩ් එක ඔන් කරලා මෙතන තියෙනවා මේ කෝඩ් එක තරුවයි හෑෂ් 73යි 78යි 423යි # විදිහට මේ විදිහට ටයිප් කරලා මේ ෆෝන් එක සර්විස් මෙනු එක ඕපන් කරගන්න. ඉතින් මේ සර්විස් මෙනු එක ඕපන් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මේ සර්විස් ටෙස්ට් වල ගිහිල්ලා මේ ෆෝන් එකේ තියෙන හැම දෙයක්ම චෙක් කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක, බැටරි එක, ඒ වගේම ස්පීකර් එක මේ වගේ හැම දෙයක්ම චෙක් කරගන්න පුළුවන්. අපි උදාහරණයකට මම මේ ඩිස්ප්ලේ එකට යන්න. ඩිස්ප්ලේ එකේ මේ විදිහට කලර්ස් චේන්ජ් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ මොකද ඩිස්ප්ලේ එකේ පැචස් තියෙනවා කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේකේ බැටරි එක ළඟට ගියපුවාම බැටරි හෙල්ත් එක බලා ගන්න පුළුවන් ෆෝන් එකේ බැටරි කන්ඩිෂන්, බැටරි හෙල්ත් එක කොහොමද තියෙන්නේ කියලා, බැටරි රීප්ලේස් කරන්න ඕනද කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේ දේවල් හැම දෙයක්ම මේ සර්විස් ටෙස්ට් යටතේ සර්විස් මෙනු එක යටතේ ඔයගොල්ලන්ට චෙක් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී ඔයාලට ভাইබ්‍රේෂන්, ඒ වගේම ටච් එක, කීබෝඩ් එක, ඒ වගේම ස්පීකර් එක, මයික්‍රොෆෝන්, ඉයර්ෆෝන් මේ වගේ වයිබ්‍රේටර්, මේන් කැමරා, ෆ්‍රන්ට් කැමරා මේ හැම දෙයක්ම අනිවාර්යෙන් චෙක් කරගන්න මේ ෆෝන් එක. ඒ වගේම මම ඔයගොල්ලන්ට මතක් කරන්න ඕනේ ඔයගොල්ලෝ මේ වගේ Xperia 1 XZ1 මේ වගේ Sony ෆෝන් එකක් ගන්න ඕන අනිවාර්යෙන් වගකීමක් දෙන තැනකින් මේ ෆෝන් එක ගන්න. මොකද ගොඩක් කට්ටිය Sony ෆෝන් වලට ආස වුණාට මේක ආසාව තිබ්බට ගොඩක් කට්ටිය මේක දන්නේ නැහැ, මේ වැඩි පාවිච්චි කරන්නේ නැති නිසා. ඉතින් තමන්ට කොහොමද ෆෝන් එක අතර හුරු වෙන සතියක් විතර යනවා. ඒකින්ද සාමාන්‍ය වොරන්ටියක් දෙන තැනකින් ෆෝන් එක මිලදී ගන්න ඔයගොල්ලෝ. මොකද මේක ඔයගොල්ලන්ට වැඩි හුරු පුරුදු ෆෝන් එකක් නොවන හින්දා. ඉතින් මේ දේවල් තමයි මට මේ Sony Xperia XZ1 කියන ඩිවයිස් එකත් එක්ක කතා කරන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මොකද කියන්නේ XZ1 ගැන? ඔයගොල්ලෝ දැනටමත් මේ විදිහේ මේ ෆෝන් එක පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම ඔයගොල්ලන්ට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් ඉදිරියට ඇඩ් කරන්න. ඉතින් මට අතපසු වෙච්ච දෙයක් තියෙනවා නම්, මම වැරදියට කියපු දෙයක් තියෙනවා නම් ඒකත් ඔයගොල්ලන්ට කමෙන්ට් සෙක්ෂන් එකේදී නිවැරදි කරන්න පුළුවන්. ඉතින් මම කැමතියි ඔයගොල්ලොත් එක්ක මේ විදිහට අදහස් වමාරු කරගන්න, කොහොමද ඔයගොල්ලෝගේ එක්ස්පීරියන්ස් එකක් කියන්න. ඒ වගේම මගේ අඩුපාඩු තියෙනවා නම් ඒ දේවලුත් කියන්න මම හදා ගන්නම්. ඉතින් මේ විදිහට තමයි මගේ මේ අද වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ වීඩියෝස් තව ඉස්සරහටත් බලන්න, මම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ඒ විතරක් නෙවෙයි ඔයගොල්ලන්ට Sony ෆෝන් එකක් වගේම Apple iPhone, ඒ වගේම Redmi, Samsung, Huawei මේ වගේ ඕනේ ෆෝන් එකක් ගන්න ඕන නම් මම පහලින් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් පින් කරන්නම්. ඉතින් මේ නම්බර් එකට කතා කරලා ඔයගොල්ලන්ට කැමති ෆෝන් එකක් අඩු මිල ගණන් යටතේ හොඳ වොරන්ටි එකක් එක්ක මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ වෙද්දි මේ Sony Xperia XZ1 කියන ඩිවයිස් එක හොඳ ෆෝන් එකක්. කියන්නේ සාමාන්‍ය Zoom class වලට යන්න, ඒ වගේම day to day life එකේ වැඩ කරන ගොඩක් කට්ටියට සාමාන්‍යයෙන් රුපියල් 20000ක් කියන්නේ normal budget එක. ඉතින් ඒ ගානට හොඳටම සෑහීමකට පත් වෙන උළුවන් ඩිවයිස් එකක් විදිහට මම මේ Sony Xperia XZ1 ඩිවයිස් එක රෙකමන්ඩ් කරනවා. ඉතින් ඕගොල්ලෝ තරම් පාවිච්චි කරලා බලන්න. ඒ වගේම පාවිච්චි කරපු කට්ටියත් සමහර විට ඇති මෙතන ගොඩක් කට්ටිය. ඉතින් Sony ෆෑන්ලාට සුපිරි ඩිවයිස් එකක් විදිහට මම මේ XZ1 ඩිවයිස් එක රෙකමන්ඩ් කරනවා. ඉතින් එහෙනම් ඔයගොල්ලෝ මේ ෆෝන් එක අරන් පාවිච්චි කරලා බලන්න. යාළුවෙක් පාවිච්චි කරනවා නම් ඒගොල්ලන්ට මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකක් එක්ක අපි ඊළඟ දවසේ හම්බෙමු. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්.